මට නම් හුඟක් ප්‍රශ්න තියෙනවා. මට නම් හුඟක් වැඩ තියෙනවා. මට නම් හුඟක් යාළුවෝ ඉන්නවා. නැත්නම් ගොඩාක් යාළුවෝ ඉන්නවා. දැන් අපි කොහොමද මේ අදහස් ටික ඉංග්‍රීසි වලින් කතා කරන්නේ? right. එහෙනම් මේ වීඩියෝ එකෙන් ඔයා ඉගෙන ගන්න යන්නේ කොහොමද ඒ විදිහේ අදහස් ඉංග්‍රීසි වලින් කතා කරන්නේ කියලා. right. එහෙනම් ඔයා කොහොමද කියන්නේ මට නම් හුඟක් ප්‍රශ්න තියෙනවා. මෙන්න වාක්‍ය as for me I have a lot of problems. As for me I have a lot of problems. දැන් මෙන්න මේ වාක්‍යයේ ඔයා අලුතෙන් අදහසක් හදද්දී වෙනස් කරන්න ඕනේ මෙන්න මේ problems කියන වචනේ විතරයි. මට නම් හුඟක් ප්‍රශ්න තියෙනවා. as for me I have මට තියෙනවා. එහෙම නැත්නම් මට ඉන්නවා කියන අදහස ගන්නත් පුළුවන්. ඉන්නවා නම් කන ඇති කියන්නේ මට සහෝදරයෝ ගොඩක් ඉන්නවා ඒ වගේ අදහසක්. okay. So I have a lot of personal problems. දැන් ඔයාට කියන්න ඕනේ මට නම් හුඟක් යාළුවෝ ඉන්නවා කියලා. එහෙනම් මම කිව්වා මෙන්න මේ වචනේ තමයි වෙනස් කරන්නේ. ඒ වෙනුවට යාළුවෝ මට නම් හුඟක් යාළුවෝ ඉන්නවා. යාළුවෝ friends. As for me I have a lot of friends. මට නම් හුඟක් යාළුවෝ ඉන්නවා. Okay, පැහැදිලිද? As for me I have a lot of friends. මට නම් හුඟක් යාළුවෝ ඉන්නවා. දැන් කෙනෙකුට කියන්න ඕනේ මට නම් හුඟක් වැඩ තියෙනවා කියලා. එක වචනය වෙනස් කරන්න තියෙන්නේ. එහෙනම් මට නම් හුඟක් වැඩ තියෙනවා. As for me I have a lot of friends වෙනුවට වැඩ work එකට s දාන්න එපා. වැඩ work. As for me I have a lot of work. මට නම් හුඟක් වැඩ තියෙනවා. දැන් කෙනෙක් හොඳ ධනවත් කෙනෙක් කියනවා මට නම් හුඟක් වාහන තියෙනවා. මට නම් හුඟක් නැත්නම් ගොඩාක් වාහන තියෙනවා. එහෙනම් දැනටමත් ඔයා අදහස හදලා ඇති. As for me I have a lot of වාහන vehicles. As for me I have a lot of vehicles. මට නම් හුඟක් වාහන තියෙනවා. As for me I have a lot of vehicles. එතකොට කෙනෙක් කියනවා මට නම් හුඟක් අසල්වැසියෝ ඉන්නවා. එතකොට අසල්වැසියෝ තියෙනවා කියලා අපි කියන්නේ නැහැනේ. අසල්වැසියෝ ඉන්නවා කියලායි කියන්නේ. දැන් පණ නැති දෙයක් සම්බන්ධයෙන් තමයි තියෙනවා කියන්නේ. මට නම් හුඟක් වාහන තියෙනවා. එතකොට වාහනේ පණ නැති දෙයක්. machine එක. As for me I have a lot of vehicles. දැන් මෙතන කියන්නේ පණ ඇති කට්ටියක් පිළිබඳව. එතකොට වාක්‍යයන් වලින් මට නම් හුඟක් අසල්වැසියෝ ඉන්නවා. අසල්වැසියෝ තියෙනවා නෙමෙයි. එහෙනම් මේ have වලට ඉන්නවා සහ තියෙනවා අදහස් දෙකම ගන්න පුළුවන්. As for me I have a lot of අසල්වැසියෝ neighbors. ගොඩක් අයට මේ වචන ලියද්දි පැටලෙනවා. NEIGHBOURS. As for me I have a lot of neighbors. මට නම් හුඟක් අසල්වැසියෝ ඉන්නවා. right. සමහරු මෙහෙමත් කියනවානේ මට නම් හුඟක් හතුරෝ ඉන්නවා. මට නම් හුඟක් හතුරෝ ඉන්නවා. එහෙනම් මේ අවසානයේ තියෙන මේ problems වචන වෙන්නේ සතුරු. එහෙම නැත්නම් හතුරු. As for me I have a lot of හතුරට අපි කියනවා enemy කියලා. enemy. හැබැයි එක හතුරෙක් නෙමෙයි ඉන්නේ හතුරු ගොඩක්. එතකොට මේ y අයින් වෙලා ඒ වෙනුවට ies එනවා. As for me I have a lot of enemies. මට නම් හුඟක් හතුරු ඉන්නවා. As for me I have a lot of enemies. මට නම් හුඟක් හතුරු ඉන්නවා. right. එහෙනම් ඔයාලට දැන් අලුතෙන් අදහස් හදන්න පැහැදිලි ඇති. කොහොමද මේ problems කියන වචන වෙනුවට තව බහුවචන නාම පද දාලා
අපි අදහස් හදන්නේ කියලා. right අපි බලමු තව උදාහරණ කීපයක් සාකච්ඡා කරලා. දැන් පොඩි දරුවෙක් කියනවා මට නම් ගොඩාක් සෙල්ලම් බඩු තියෙනවා කියලා එයා කියනවා. කොහොමද එයා එහෙනම් ඒක කියන්නේ? මට නම් ගොඩාක් සෙල්ලම් බඩු තියෙනවා. මට නම් ගොඩාක් තියෙනවා. as for me I have a lot of. As for me I have a lot of. Sellam badu toys. T-O-Y-S. T-O-Y-S toys. As for me I have a lot of toys. මට නම් හුඟා සෙල්ලම් බඩු තියෙනවා. සමහරට කාන්තාවක් කියනවා මට නම් ගොඩාක් රෙදි තියෙනවා. සමහරු ටිකක් එහෙම අතිශෝක්තියෙන් කතා කරනවානේ නේද? මට නම් ගොඩාක් ඇඳුම් තියෙනවා. කොහොමද එහෙනම් ඒ අයක කියන්නේ? ඇඳුම් clothes. ඇඳුම් වලට clothes. එහෙනම් as for me I have a lot of clothes. මට නම් ගොඩාක් රෙදි තියෙනවා. ඒ වර්ගත් උන්නම් කියන්න පුළුවන්. දැන් කෙනෙක් කියනවා මට නම් ගොඩාක් කමිස තියෙනවා. කමිස shirts. As for me I have a lot of shirts. As for me I have a lot of shirts. මට නම් ගොඩාක් කමිස තියෙනවා. පැහැදිලිද ඔයාලට? එහෙනම් මම මෙතනදී සෑහෙන උදාහරණ ප්‍රමාණයක් කියලා දුන්නා. එක වචනයයි වෙනස් වෙනවා කියලා කිව්වේ. අපි පොඩ්ඩක් ආයෙසරයක් බලමු කොහොමද කියලා. මට නම් හුඟක් ප්‍රශ්න තියෙනවා. As for me I have a lot of problems. මට නම් හුඟක් යාළුවෝ ඉන්නවා. As for me I have a lot of friends. මට නම් හුඟක් වැඩ තියෙනවා. As for me I have a lot of work. මම කිව්වා work එකට s දාන්නේ නැහැ කියලා මෙතනදී. As for me I have a lot of work. මට නම් හුඟක් වාහන තියෙනවා. As for me I have a lot of vehicles. මට නම් හුඟක් අසල්වැසියෝ ඉන්නවා. As for me I have a lot of neighbors. Okay? මට නම් හුඟක් හතුරෝ ඉන්නවා. As for me I have a lot of enemies. මට නම් හුඟක් සෙල්ලම් බඩු තියෙනවා. පොඩි දරුවෙක් එහෙම කියනවා. As for me I have a lot of toys. ඊට පස්සේ මම කිව්වා කාන්තාවක් කියනවා මට නම් ගොඩාක් රෙදි තියෙනවා. As for me I have a lot of clothes. තව කෙනෙක් කියනවා මට නම් හුඟක් කමිස තියෙනවා. As for me I have a lot of shirts. මේ විදිහේ උදාහරණ යම් කිසි කෙනෙකුට අර මට නම් මෙතන if එහෙම පාවිච්චි කරන්නේ නැහැ. ඒක හොඳට මතක තියාගන්න. නම් ආවා කියලා if ගන්නෙ නැහැ. As for me වලින් පස්සේ I have ගොඩක් අදහස a lot of තියෙන්නේ මොනවාද? problems නම් ප්‍රශ්න නම් problems, යාළුවෝ නම් friends. ඒ වගේ අපිට අවශ්‍ය වචනේ මෙතෙන්ට වෙනස් කර ගන්න පුළුවන්. දැන් කෙනෙක් කියනවා ඉස්කෝලේ දරුවෙක් කියනවා මට නම් ගොඩාක් පෑන් තියෙනවා කියලා එයාගේ පෙන්සිල් කේස් එක ඇදලා පෙන්නනවා. පෑන් ගොඩාක් එයා ගාව තියෙනවා. කොහොමද එයා ඒක කියන්නේ? හරි සරලයි. මට නම් ගොඩාක් පෑන් තියෙනවා. As for me I have a lot of pens. As for me I have a lot of pens. මට නම් හුඟක් පෑන් තියෙනවා. තව කෙනෙක් කියනවා මට නම් හුඟක් නෑදෑයෝ ඉන්නවා. අසල්වැසියන්ට අපි කියවේ neighbors කියලා. එතකොට නෑදෑයන්ට relatives. As for me I have a lot of relatives. මට නම් හුඟක් නෑදෑයෝ ඉන්නවා. As for me I have a lot of relatives. පීතමුකෝ කෙනෙක් කියනවා මට නම් හුඟක් ඥාති සහෝදරයෝ ඉන්නවා. එතකොට එයාට කියන්න පුළුවන් මට නම් හුඟක් ඥාති සහෝදරයන්ට අපි කියනවා cousin brothers. එයා කියන්නේ එතකොට as for me I have a lot of cousin brothers. මම යටිනුත් ඔයාලට සබ්ටයිටල් මේකේ දානවා. ඔයාලට බලන්න පුළුවන්. As for me I have a lot of cousin brothers. මට නම් හුඟක් ඥාති සහෝදරයෝ ඉන්නවා. එහෙනම් තව කෙනෙකුට කියන්න පුළුවන් මට නම් හුඟක් ඥාති සහෝදරියන් ඉන්නවා කියලා. එතකොට එයා කියනවා as for me I have a lot of cousin sisters. As for me I have a lot of cousin sisters. මට නම් හුඟක් ඥාති සහෝදරියන් ඉන්නවා.
right. ඉතින් මෙතන සෑහෙන උදාහරණ ප්‍රමාණයක් මම කියලා දුන්නා. එක වචනයයි වෙනස් කරන්න තියෙන්නේ. මෙන්න මේ problems කියන වචනේ ඒ වෙනුවට මේ වචන ආදේශ කරලා අපිට කතා කරන්න පුළුවන්. right. දැන් තව කෙනෙක් කියනවා එයා ගාව මේ SIM cards ගොඩක් තියෙනවා. SIM cards අපි phones වලට දාන SIM cards. එයා කියනවා මට නම් හුඟක් SIM cards තියෙනවා. එක එක්කෙනාට කතා කරන්න එක එක SIM cards තියෙනවා. එතකොට කොහොමද එයා කතා කරන්නේ? As for me, I have a lot of SIM cards. As for me, I have a lot of SIM cards. මට නම් හුඟක් SIM cards තියෙනවා. සමහරට එයා ගාව mobile phones ගොඩක් තියෙන්නත් පුළුවන්. එතකොට එයා කියනවා මට නම් හුඟක් mobile phones තියෙනවා. As for me, I have a lot of mobile phones. As for me, I have a lot of mobile phones. දැන් සමහරව ඉන්නවා මේ ඔරලෝසු, ඒ කියන්නේ wrist watches. මේ අත් ඔරලෝසු එහෙම විනෝදාංශයක් විදිහට එකතු කරන කට්ටිය ඉන්නවා. එතකොට එහෙම කෙනෙක්ට කියන්න පුළුවන් මට නම් ගොඩාක් අත් ඔරලෝසු තියෙනවා. Then as for me, I have a lot of watches. As for me, I have a lot of watches. මට නම් හුඟක් අතොරලෝසු තියෙනවා. ඒකට wrist watches කියලා කියන්න පුළුවන් වචන. wrist එක කියන්නේ මේ මෙතන වැල පිටට තමයි මෙතන මැණික් කටුවට තමයි wrist එක කියලා කියන්නේ. ඒ wrist එක. right? ඒකයි wrist watches කියලා කිව්වේ. right? එහෙනම් ඔයාලට පැහැදිලි ඇති මේ as for me කියන කොටස, ඒ කියන්නේ phrase එක පාවිච්චි කරලා අපි කොහොමද ගොඩක් අදහස් English වලින් කතා කරන්නේ කියලා. right? So let's meet with another useful video like this. So if you haven't subscribed our channel yet, you can just subscribe our channel. Then you will be able to watch new videos every day. So goodbye.